අද මම ගෙනලා තින්නේ මික්සරි බොක්ස් එක. ඇත්තට මම දන්නේ මේක තුනක් තියෙන කියලා. මේ කොහෙන්ද ගත්තේ සේරම ටික මම ඔයාලට කියන්න. මම ඔය ප්‍රොඩක්ට් එක ගත්තේ ස්ටැග්නේෂන් එකෙන්. මම ඔයාලට ලින්ක් එක යටින් දාලා තියෙනවා. ඔයාලට ඕනම වෙලාවක ගිහිල්ලා ඒකෙන් ගන්න පුළුවන්. අනිත් එක මම ඇලත් එක්ක කතා කරගත්තා. උඹලට ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා 15%ක. මේ කෝඩ් එක පාවිච්චි කළා කෝඩ් 15 කියලා පාවිච්චි කරාම උඹලට 15% ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා. ඔයාලට පුළුවන් මම ගත්තා වගේ මික්සරි බොක්ස් ගන්න. එක එක ගන්න තියෙනවා. මම ගත්තේ ප්‍රොඩක්ට් 20 එකක්. මම දැක්ක දේ තමයි ලංකාවේ වලට වැඩිය ගණන් ගුවක් අඩුයි. අනිත් එක හොයාගන්න අමාරු හුඟක් ප්‍රොඩක්ට් තියෙනවා. අනිත් එක මම ඊට කලින් කරපු වීඩියෝ තියෙන්නේ වන් චිප් එක නැත්නම් ගමි බෑයක ඒවයි නම් මේ යාලගෙන් ටික හොයාගන්න තියෙනවා. එක එක රටවල එක එක ප්‍රොඩක්ට් තියෙනවා. මොස්ටර්ස් ගත්තා මොස්ටර් තියෙන බර ගාණක්. දැන් මේ ගිහිල්ලා සයිට් එකට ගිහලා බලන්න ඔයාලට කැමති දේවල් තියෙනවා නම් අරගන්න. අරගෙන මේ කෝඩ් එක පාවිච්චි කරලා ඒකට 115කට අනිත් ඩිස්කවුන්ට් එකත් ඔයාලට හම්බ වෙනවා. ඔය මොකද්ද බං ඔය කඩන්නේ? හිත බහිත. අයියෝ බඩුව කෙඩුවලු. යෝ කමන ගන්න ඕක වල යක් කඩා ගන්න බැරි හිටියා. කොහොම කඩන්නේ? ලස්සන වීඩියෝ එක. මොබීලා ඉල්ලලා තියෙන මේ වීඩියෝ එකට දිවරයි. අපි එකට මේක මුලින් දැන්. මම මේක ඔය ඇවිල්ලා චිප්ස් ඩිලක්ස් මේක ඇතුලේ මොනවද තියෙන කියලා මම දන්නේ මිස්ටරි බොක්ස් එකක් කියන්නේ එයාලා හදලා දෙනවා. මම ඒක ගත්තා. ඒක ඇතුලේ තියෙන දේවල් දැන් බලමු. තෝ ලව් කරන්නේ දෙකෝ දෙන්න ඕනේ. නෑ මම කොහෙද ලව් කරන්නේකෝ නැගිට බා. නැගිටපන් හරි මම නැගිටිනවා. එදගනිමු. අනිමු. ඌ බීලා. කටට ආවම් මේ ඇතුලේ මෙන්න ස්තින්නේ. අපේ අයියේ පොඩි කහණේ. ඔය රහයි. රහයි. තවත් කරාමු. බා තායිලා දීපන්. මටත් දෙන්න. මේවා මෙහෙ රටේ ඒවා නෙමෙයිනේ මම මේ ඉතාලියේ ඒවා නෙමෙයිනේ. ඒක නිසා මම ඉතාලිය නෙමෙයි. කාඩික මෝල්සා ඊළඟ එක. ඒ මොකද්ද? කියපන්. ඉංග්‍රීසි කාරය. ඩ්වේප්ස් කැන්ඩි ඔරෙන්ජ් and පෙන්නන්න තු කලද. කලු කලද. ඒකට ගැහුවේ. නෑ. අයියා. කවුද පොඩ බොන්නද ඇයි තෝ බිව්වේ? අයියෝ මේ බද්දක වීඩියෝ කරනවා. අනේ බා මේ කවන්නේ කියපුවා ඔව් කඩන්න. अब තැනකට එන්න ඕන නම් බොණ්ඩ ඕන සහෝදරුනි. මරේ මරේ. පොඩේ දෙන්න. නේ බෑ පෙප්සි ගන්න. ගා ටික්ටොක් කොහොමද බා? මචං කොකාකෝලා පෙප්සි කියන්නේ දෙකක්. ඔබ එකක් තෝරගන්න. ඔරෙන්ජ් කොහොමද? මේ නේ ටික්ටොක් සීන් එකක් නේද කියන්නේ රහයි. ගොඩක් රහයි. ඕ! මේ අයන මොකක්ද දන්නවද අර මේ චීන කොට මුන්ට පාල්කම ගහලා ඔළුවට. ඉතකයකෝ. මේ අර කාය ගැනීම චුට්ටක් පෙප්සි. මරෙන් මූට මේ රාසයිලා. ගණන්ලා කියලා සයිට් එකේ තියෙනවා. හොඳයි. IDද? හොඳයි. ID නේ. මේ කාවංකෝ මේ තියෙන්නේ බං. මේක මට කානද බෑ ඔය අයකෝ මට මේ කානද මට එම ලොකු ආසාවක් නැහැ මේක මං ගෙදර යනවා. ඒක රහයි ස්ට්‍රෝබෙරි දෙන්න නේ රහයි මට. ඒක බර නෑ අරක තරම්. මම not too ඔරිජිනල් එක තරම් බර නෑ. not too much ඒ කියන්නේ බර කියලා කොහොමද තේරුම් ගන්නේ? ඒ මේ ගානකම් උඹලා දන්නද මම මේ කන්නේ කියලා? නෑ. දේශන අමුවෙන්නේ ගැහුවේ. දැන් තමයි සැන්. කල්ලට කල්ලට දැන්නේ කල්ල හිටයම්නේ දැන් ඔබ පිළිගන්නද බිව්වා කියලා? නා? බිව්වා කියලා පිළිගන්න. දැන් මෙච්චර මු පිළිගත්ත මු බිව්වේ දැන් තෝ හිතුවද මම නිකන් නිදාගන්න මට පිස්සුකේ? please I want to open this හරි හරි ඒක අරින්නකෝ. Amber strawberry cheesecake, brothers and sisters and my dear friends. I am here to suck a dick me. Anne! කෑල්ල දීපන්. දීපා කැල්ලා. Oh. අරුණක් දීපන්. ඊට මං කන කයිට මම අපු උඹලා කැල්ලා ඉරද? රහත් කියලා ඉරද උඹලා? මට ඒක සෙට්. ඒක දිහා රහයි. පට්ට රහයි. Nato. ඉවරයි ඒක ඉතින්. අන්තිමේ රහ. So beautiful, so elegant, just looking like a wow. ආ මේක. කතුරක. කලර ගහයි. උටා. මේ වැඩි මේ ඉස්සලා මට කියපල්ලා දොස්තර ගාව ගිහින් උඹලා මට ඕක රහයි. මේ ඕක රහයි මහත්තයෝ. උඹලා මට කියනවද දැන් දොස්තර ගාවට ගිහින් මට දීලා දෙනවද මේ ලේ චෙක් අප් එකක් කරගෙන මොකද හෙට සීනි හැදෙන සීන් නැති රහත්. ටිප් टॉप මට මෙහෙමද You like 10 out of 10 10 of 10. මට මේක අද්දි නැගල් නැහැ නේද බැස්ස මට ස්නීකර්ස් එකයි රීස් එක එක සමාන එකයි මට තේරෙනවා. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් දෙකක් වුණාට
එකම රහ තියෙන්නේ. මම ගහ ඉස්සරහ රහ මේක. මානවර කැරමල් එකට වැඩි නැති නිසා මට 10න් 10ම දෙන්න බෑ. මත් 10 මාපියා. මූ ගහන්නේ මම එපා කිව්වා. ඕක කරමු. මම ආසම මොකද මම ඇඹුල් රහට ආසයි. කඩේරප. ඇයි මොකද වෙන්නේ නුඹ? ඔය මොකක්ද තියෙන්නේ? දැන් තෝ ඉස්සලා හඩරපා අනේ මටත් තියන්න පපටන් ගෑවා. යකෝ කන්න එපා යකෝ තියපන් කට ඇතුලේ. කඩේරප. කඩේ ජානි නම් පුපුන්න. ඒ රහයි බෑ. හැබැයි ඇපල් රහම තියෙනවා. මගේ ආසම රම්කම ඇඹුල් මට චොකලට් රහක් ආවා. ඈ? මට චොකලට් රහක්. තොබිලා මුට වැදිලා. ඇඟිල්ල දිවදාලා පුරුදු නැද්ද උඹට? මුට. අයියෝ ඕක කෑවනේ අපිනේ. මේක මම මේකම කෑවද? බීච් චිකන් ඔය. ඔකම කැවද? ඕකම කෑවා. මේක කෑවද ෂුවර්ද? ඔව්. එනම් මේක කාලා තියෙනවා. අවුලක් නැහැ. මගේ වීඩියෝ එක ගෙනාවේ නෑ බා. ඉතින් ඔබ කන්නේ තනියම ඇයි යකෝ රිතුට දෙන්නේ නැතුව? පාකියා. මූණ පෙරේදේ මන් නම් කියන්නේ. කරවල කරෝ. මේ බලපන් මට හම්බෙච්ච එක කන්න කිව්වා. කාපි. කා මැරියන්. චෑන්ටින් බම්මේ. කොපන් ලංකාවට නැති ඒක කාපා. මෙහෙත් නැද්ද ඒක? මම තාම හපනවා බා. අනේ කවිය රහයි බා. කාලා වෙඩි තියන්නේ. අඩෝ මේ මොකද්ද මේ අඩෝ කාලදුවක්වක් ගෑල් දීපන් බෝල තියෙන දාලා මට පේන විදියට මේක සැරයි ආ. කියවම මොකද ලියන්නේ? ස්පයිසි කේස් එකක් යනවා. මොකද? extremely hot candy. අම්මා එකයි දෙකයි තුනයි හතරයි පහකුත් තියෙනවා එකාට ගානේ මේ මම දන්නනේ පස්සේ කාටද ගන්න කියලා. අමල් කෙටමයි කැනොන් බෝලේ මෙන්න තියෙනවා. ඒ ලස්සනයි ලස්සනයි. කරින් අමල් අත්තක්. නෑ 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 ඒ ආරේ හේ හයියේ බා. යකෝ මං එනකන් ඉන්නේ මුන් කරවන්නේ මේකම කාපන් ඔක්කොම කාපන් කටේ දාගෙන. හයි අදිනේ මේක නම් තනිකර කැනොන් බෝලේ මොනම ඔබ වෙඩි තියන්න පුළුවන්. ඒ සම්බන්ධය තා කවියා පාදාබන්න තම තාපන මචං තනිකර දිවුල් රහයියා. ඒක දෙන්නේ කොමඩ දාන්න යන්නේ. behind the scenes කේස් එක දිනේ මුඩ මිරිස් ගන්න බෑ behind the scenes පොට ඒක වීඩියෝ කරනවා. අර නිකල් එකම ඒ පේන දෙක් අරක පේන දෙක් මගන එකක් තියන්න එපා. මේක උඹ දෙවාරක් කන්නත් ඕන. yes please අනේ මට දෙන්න ඕක. බෑ තියෙන්නේ මේක. ටියුබ් එක මොකක් හරි ටියුබ් එකක් තියෙන්නේ ඒ කියන්නේ ඇඹුල් මේකක් තියෙන්නේ. ඒකට රණුගේ කාට දාව. I am first. yeah open the mouth Yeah. yeah I like doing. I'm sexy and I know it. I like doing. like එදින්දා ජීවිතයෙන් ගන්න එහෙම තමයි. මට යකෝ මට දෙන්නේ. අපිට දෙන්න. කා මට ඕනේ එකයි. උඹට දෙන්න. අවසර ඇලෙනවා යකෝ. අඩේ. අතේ යකෝ. මේක ඔරිජිනල් එකක්. මට හුඩු. උගන්න ඉතින් හයි. නයි. ඊළඟ එක. ඊළඟ එක කියවපන් කැරොරිලා රයිපා මම කන්නේ නෑ. අපෝ නෑ මම කරන්නේ ගණන් එකටම දැනෙන්නේ නෑ ඔව් කාලත් බෝව ඔබලත් එක්ක එකට කන්න බෑනේ මම බල කවදාවත් උඹලා උඹට අරක අත්තු දෙන්නෙත් තමයි එකටම දෙන්නේ ඒකයි වැඩේ. අඩේ ඔක මෙහෙදී. අඩේ ඔක මේ දීවත් අයියෝ මේක ඔබ පේන්නත් මෙහාට ගන්න. මේ මන් නිකන් අහන්නේ රහද ඉද්ද බඩගින්නට කන්නේ. මේක රහයි. අඩ සැර නෑ බා. නෑපන් රහයි. රහයි උඹලා ඉදිරියට කරබලව මම තාජෝ එන්න. ඒ මනක් දීපන්. මනක් දීපන්. අපි දෙන්න හවුල කව. ඌ කවුද බා? කයිස්ක මම අඩද ප්‍රපෝස් කරනවා.
Ja. නෑ කොකට දාන්න බෑ. Ja. පොඩි කෙනෙක්ට දාන්න. දාන්න උඩ අනේ ඉවරයි මංගල කටයුතු ඉවරයි. Yes, I like it. I like it so much. Cheetos Maya. Cheetos උගා ෆිල්ම් වල මේ ස්පොන්සර් ඒ දැක්කද සාධන ගායේ Cheetos. මේක නම් මගේ කන්ටි බද දීපයක පායන්න බාගක් කවුද? එන මට ආයක දීපා නෑ. ඉවරනේ නෑ. ඒ දීපා පලයන් දීපාන් පලයන් දීපාන් පලයන්. බකට් එකක් මරියා කැන්ඩි බද දෙන්න බා. අයියෝ ඔබ හිටපන් හිට පැත්තට ගන්න එපා මේ කයිස් කේ. මම මේක ගන්න කළු පාට එක මේ කයිස් කේ. මෙච්චරනේ මේ සයිස් එක. මී නෑ නෑ ඉර මේ වගේ සයිස් මම මකුළු වගේ අන්නෙන් ගන්න එක රහයි බං එක රහයි බං මේක නම් දන්න අඳුරන රහක් බා බුගෝ දන්න අඳුරු නහල්ල දනම් බලන්න එපා ඉතින් මේ මම නිකන් කිව්වේ වඩ්ඩු ඒක මගේ ඒ කොකා කෝලා මේ එකින් එකට එක එක රහවල් තියෙන්නේ මටත් තම්මුණ කරපේ ඉවන්යා එකයි ඔමෝ. ඔබ කෑ ඔබ ගාමේ ඒක මහන්නේ බෑකෝ හැබැයි මේකින් කහන දුක ඇයි අර මේ කළු එක බැහින්ද කටර ගහපන් ඒක ඒකත් කටේම බර් මේ ගරි කරගන්න මේ මූණ දීපන්කෝ නෑ උඩ කන්නේ ආව. කන්නේ නෑ කප් මෙහෙමයි මෙහෙමයි මේ නෑ පොඩ්ඩයි දෙපන් ඔය රහවල් බලන්න මට තව බියර් එකක් ඕන මේ වැඩේ හරියන්නේ නෑ මේ ගාව කප අඩු මම මේක try කරලා නෑ මොස්ටර් මොකද්ද ලිහානා වර්ෂන් වයිල්ඩ් බෙරි වයිබර් ට්‍රී. මට most අලුත් most එක අලුත් නෙකේ මේ මම try කරලා පස්සේ ඉතුරු බොන්න එපා ලංකාවට යන්න නැති උන්ට බොන්න හොඳ නෑලු. ඉතුරු බොන්න එපා. ඊ බා. තේද සිරාටද තේ සීනි දාලා කකුරු කෑලා දෙන්න මට ඉනවා. යකෝ බ්ලූබෙරි කනම් මනම් බයිලා තිබුණා වයිල්ඩ් බෙරි කියලා තිබුණා තේ කන්නේ මම මේ තියන්නේ. තේ කිවඩයක් මේ ප්ලාස්ටික් කැරිත් එනවද මේක තේ නෑ නෑ. අවුලක් නෑ බා හැබැයි තේ එකක් වගේ තේ එකක් තමයි ඒකක් වගේ මටන කෙරේ ප්ලාස්ටික් රහකාර ප්ලාස්ටික් කියලා තෝ බියකෝ ඉන්නේ හුත් මේ වගේ කටරේ තියකොම් ඒකනේ තව බියරන්න මේ තව එක මේ වෙපා තෙවනක් 7 up එක normal 7 up එක නෙමෙයි මේක මේ තේ කහට ගනිපන් චිරි බොන්නේ නෑ මම. හරි මට දීපන් පෙරි තේරි නෙවෙයි මොකක් වුණත් කවන්න දාපන් තෙවනක් පුට පීඩිය කරන්න ඕන බොන්ඩ් එකක් වොඩ්කා රණුක වොඩ්කා මේ බියර් වගේ බා ගහම වොඩ්කම මචං කසිය පාරක් ගිහව වගේ උන් කදියා ගහලා නැහැ බං උගේ ගහන්නේ නැද්ද කියලා අන්න ඒක මේ අවුලක් නෑ හැබැයි බොන්න ඕනේ කියලා දීපා. හරි එකක් දාමු නෙවෙයි රායි අවුලක් නෑ මංචේ. නෑ මට අවුලක් නෑ නෑ උඩ එපා මේක තෝ ඉපදීම ඒක තෝඩම දීප. නෑ තෝ දියා අම්මන්නේ අම්මත් බෝ එපා බා අම්ම බීවා අම්ම බීවා ඒක අවුලන්නේ මම මේක බීලා තියෙනවා මම වීඩියෝ එක මම බීලා තියෙනවා මේක අම්මට ඒක පාටලා කොහමද මොකද්ද ඔය මිදිබා. මිදියුස පස්සේ දීපා මේ අන්තිම එක ඩබල් නෑ එන්න තාකත් තියෙනවනේ. ඩුප්ලෝ ඩූබ්ලෝ නේද නෑ ඉවර ඩූබ්ලෝ වයිට් එක ආදිනවද ඔබ පණුක ගාන ඔබ හා නෑ ඩූබ්ලෝ බොන්න බොන්න. කෝ අහපෝ කෝ කියලා කෝ බොන්න දිනා. බොන්න දිනා. අදර වීඩියෝ එක ඉවරයි මූ මරරෝක දුන්න දෙනවා. ආරෙන් ඉවතට යයිදෝ මම නම් අහකට විසිවෙයිදෝ දැන් හදවත පුපුරයි තරහින් සෙනෙහස කතු ඇගෙන්